ඒ මේවා බ්‍රෑන්ඩඩ් කියන්න ගිහලා මිනිස්සුන්ගෙන් ආයෙ බැනුම් අහන්න වෙයිද දන්නේ නෑ. එක අතකින් බැන්නාම මොකද ඉතින් බ්‍රෑන්ඩ් එකක් තියෙන ඕනම දෙයක් බ්‍රෑන්ඩඩ් තමයි ඉතින්. හෙලෝ හෙලෝ, මෙන්න තියෙනවා ඉතින් I can Mall clearance sale එකේ තවත් ෆාස්ට් මූවිං ප්‍රොඩක්ට්ස් දෙකක්. ඉතින් මේ දෙකම Lenovo brand එකෙන් එන වයර්ලස් හෙඩ්ෆෝන් දෙකක්. වැඩි වෙලාවක් ගන්න නැතුව ඉක්මනටම අන්බොක්ස් කරගෙන බලමු මේක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. මෙන්න ඉතින් තියෙනවා TH10 කියන වයර්ලස් හෙඩ්ෆෝන් එක. ඒත් එක්කම මෙන්න තියෙනවා HD200 කියන වයර්ලස් හෙඩ්ෆෝන් එක. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් අතට ගත්තාම මේ හෙඩ්ෆෝන් දෙක මොන වගේද කියලා. අපි දැන් බලමු මේ පැකේජස් දෙකේ මොනවාද අපිට හම්බෙන්නේ කියලා. ඉතින් මුලින්ම බලමු මෙන්න මේ TH10 කියන වයර්ලස් හෙඩ්ෆෝන්. මෙන්න මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් යූසර් මැනුවල් එකක්. ඒ වගේම AUX cable එකක්. ඒත් එක්කම චාජින් කේබල් එකක්. ඊට පස්සේ HD200 කියන වයර්ලස් හෙඩ්ෆෝන් එකේ අපිට බලා ගන්න පුළුවන් යූසර් මැනුවල් එකක්. ඒත් එක්කම AUX cable එකක් සහ චාජින් කේබල් එකක්. ඉතින් මේ හෙඩ්ෆෝන් දෙකේම Bluetooth version එකෙන් 5.0. ඒ වගේම මේ හෙඩ්ෆෝන් දෙකේ වර්කින් රේන්ජ් එක 10 මීටර්. ඉතින් මේ TH10 කියන වයර්ලස් හෙඩ්ෆෝන් එකේ වර්කින් ටයිම් එක එහෙම නැත්නම් ප්ලේ ටයිම් එක පැය 15ක්. ඒ වගේම මේ HD200 කියන වයර්ලස් හෙඩ්ෆෝන් එකේ වර්කින් ටයිම් එක පැය 20ක්. මෙන්න මේ හෙඩ්ෆෝන් දෙකේම තියෙනවා 3.5 mm jack port එක. ඒ කියන්නේ ඔයාලට මේ හෙඩ්ෆෝන්ස් වයර්ලස් වගේම වයර්ඩ් විදිහට යූස් කරන්නත් පුළුවන්. මේ හෙඩ්ෆෝන් දෙකම ඔයාලට කැමති විදිහකට කැමති සයිස් එකට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. ඉතින් විශේෂයෙන්ම කියන්න ඕන මේකේ ඩිසයින් එක හරියටම ගත්තොත් ගොඩක්ම ස්පෝර්ට් කරන කට්ටිය, ඒ වගේම වර්ක්අවුට් කරන කට්ටියට වගේම එදිනෙදා සාමාන්‍ය ජීවිතේ ඔයාලට පාවිච්චි කරන්නත් පුළුවන් විදිහට තමයි මෙයාලා මේක ඩිසයින් කරලා තියෙන්නේ. ඉතින් මේ කම්ෆර්ටබල් හොඳ ඩිසයින් එකක් තියෙන මෙන්න මේ Lenovo brand එකෙන් එන මේ හෙඩ්ෆෝන් දෙක ඔයාලට I can Mall clearance sale එකෙන් රුපියල් 3700ක් වගේ ප්‍රයිස් එකට බයි කරන්න පුළුවන්. ඕකේ. බයි කරන්න ඕන නම් අදම I can Mall app එක ඩවුන්ලෝඩ් කරලා ඕඩර් කරන්න. ලංකාවේ ඕනම තැනකට කිසිම ඩෙලිවරි චාර්ජ් එකක් නැතුව ඔයාලට මේවා ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. විශේෂම දෙයක් කියන්න ඕන නම් කොළඹ වට නම් ඔයාලට පැය දෙකක් ඇතුළත මේවා ගෙන්න ගන්න පුළුවන්. ඕකේ.